चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमोक्खदं धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स ए अपगे शास्त्रु सम्मा संबुदुरजानन वहन्सेट अपगे नमस्कारे वेवा सुपिन्वत्नी देन धर्मश्रवणे करन्नट कालय पिन्वत्नी मे बुदु समय कियन्नी अपट लबुनु इताम वटिना अवस्थावक एक लोके बहो देनकुट नोलेबेन अवस्थावक बुदुरजानन वहन्सेगे धर्मय हेम काले मिस्मतु वेन्ने नैति निसा धर्मे पिलिबंदव गेंबुरिन विमसन श्रावकेकुट मे लबुनु अवस्थाव मगहेरगन्ने नैतुव परिस्सम करगन्न अवश्यई हेतुव बुद्ध शासनय संपूर्णयेन अदहस् करन्ने निवीम एतकोट ए निवीम संबंध दार्शनिक कथावक् तमयि बुदुरजानन महंसि वदाले दैन बुदुरजानन महंसि देशना करपु देशनाव आगमिक मुहुनु वरकुत् तीयेनवा मे सांस्कृतिक धारावत् एक्क एकतु वेला आगमिक हडेयकुत् पेन्न तीयेनवा इतिन आगमक् निमेयि कियला काटवत् कियन्नत् बै आगमिक मध्यस्थान आगमिक ग्रंथ आगमिक शास्त्रून् वहंसे नमक् वेनुवेन् इदि करपु देवल् ए गोडाक् तीयेन निसा आगमक् निमेयि कियला कियन्न बै तवत् केनेकुट मेके ऐतुले दार्शनिक कथात् गुडाक् होयन्न पुलुवन् मेके दार्शनिक पदनम् गुडाक् तियेनवा मेके आर्थिक दर्शन देशपालन दर्शन विश्वय गैन बुदुदहमे कियवीम सत्वया संबंध बुदुदहमे कियवीम परमाणुव संबंध बुदुदहमे कियवीम महा पिपुरुम्मादी संबंध बुदुदहमे कियवीम परिणामवादी गैन बुदुदहमे कियवीम ओन्नोय वगे दार्शनिक हडयक् होयन्नत् पुलुवन् कुटोम वडा बुदुदहम किट्टुवेन्ने जीवन दर्शनयक् कियन तनकट एक जीवन दर्शनयक् विदियट मतु करगन्न तमयि अपि वडा उत्साह करन्न ओने एक जीवत्वेन रटावा जीवत्वेन प्रतिपात्तिय तरे प्रतिपात्तिय ऐतुले इन्नकोट पुद्गलया वेगेन निवेनवा देन अद लंकावे मिनिस्सु दिहा बलुवहम तेरेनवा ලංකාවේ බහුතරයක් දිනෙක් තුල එහෙම නිවීමක් නැහැ වේගින් ඇවිලෙන කමක් තියෙනවා ඒකට හේතුව තමයි පින්වත්නි නිවීම සම්බන්ධ කේන්ද්‍රගත සාකච්ඡාවක් ලංකාවේ මිනිසුන්ට ඇහුණත් ඒ ඇහෙන කතාව ඇතුලේ ප්‍රතිපත්ති ගරුක වෙන්න බැරි වීමේ අරුබුදය අර ප්‍රතිපත්තිය ජීවිතයට ප්‍රතිබද්ධ කරගන්න බැරි වුණාම මතුවෙන අරුබුදයත් එක්ක තමයි අපි ඉන්නේ එනිසා බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඇතුලේ ප්‍රතිපත්තිය තුල අපිට ශක්තිමත් වෙන්න පුළුවන් වුණොත් අදට වඩා හෙට නිවෙනවා හෙටට වඩා අනිද්දාට නිවෙනවා දැන් බලන්නකෝ ලංකාවේ බහුතරයක් දෙනෙක් අවුරුදු ගාණක් ගිහිනුත් අවුරුදු ගාණක් මේ බුද්ධ ශාසනයේ නාමයෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නාමයෙන් වැඩ කරලත් ඕගොල්ලෝ පුංචි දෙයකින් කැළඹෙන කමක් නෙ තියෙන්නේ तुर धर्मी प्रायोगिक वडपुखिने अभ्यंतर हिम कलम वेगे कलबिन्न नुकलबुनु सितक संबंधव गेंबुरु अदह सक्तमाय बुदुदहम पहदिलिकरानी नमु तपि कलबिने के मतेरेनो अपिट कोतन कहारी पैटलीला तीयेनो ए पैटलुने कोहेवात निमी बुद्ध शासने पेन्नन प्रतिपत्ति गरुक कमे दायादय तुल अपट जीवमान वेन्न बेरिवेच्च कम एक जीवमान वेन्न बेरिवीमे अरबुदे तमाय अपि मुहुन देन
तो लंकावे बौद्धयांट तिबुने सांस्कृतिक धारावे अर्थकथन टिकक वितरय तो अभी बलनवा अपे वाहन गत्ताम अभी कोहमद डैशबोर्ड की फिलिमिया अलवगानी ईट पे गिदर खेदुआम फिलिम वहांसी नमी कोहिंद कोतन दैंपत्क्रे कारण टीका अभी बहुम संवेदी एक हुद एक नरक दयाक हुद दया एक सांस्कृतिक कथा वै दार्शनिक कथा गेन लंका मिनसु उनांदु वगे पेन्वाट मिनसु दंड दर्शनी कुत् ओगुल नंगे मम अहुओ बुधुरजान वहंसे दर्शनी मुखाद के अहुत ओगुल मुखा खड़े उत्तर अतीनोद उत्तरे कुत् ऐना लंका मिनसुंट बुधुरजान वहंसे कियवीम संबंध दार्शनिक हर पद्धति टेकू एंड बेरी उनी लंका मिनसु बहुत बुधुरजान से दर्शन अदुन गतित ने दार्शनिक कथावतमय पटिच समुपादे हेतु फल दहम प्रायोगिक प्रतिपत्तियतमय आर्यष्टांगिक मार्ग उन्नो ये देखे तो वितराय पुद्गले निवीन तमय धर्म विनय खेल क्या धर्मीकिया आर्यष्टांगिक मार धर्मीकिया पटिच समुपादे विनय किया आर्यष्टांग मार्ग उन्नो ये देखते एकतू नो एकतू इच्छे के अतुले अपिट बलाग निधि सुपत्न पुलवा बलाग निधि निवेन्न पुलवा तो लंका वगे रटकट तीयन प्रतिलाभ तमय मे बुद्ध शासन मे उमे लोके कोहेवात ने तो क्या बोला मे वगे प्रशस्त के मई लोकेट गे नत्ति किला इकट हेतु गुड़ाकन लोकेट मेवगे कियवीम क्या नतिवेंड बलपान प्रधान हेतु लिंगिकाई मे कियवीम मे के निरुक्ति कीलक विनांगलिंग गांडा मार इंग्लिश भाषा भी बुधुधाम निरुक्ति मतुकरा बे दुख गैन किया विधिहाक् हरियट पंचुपा सिंगल भाषा भी उद्बे समार वचन वर्ट अर्थ गांड दंग प्रपंच कीन वचनेट प्रपंच कीन वचनेट सिंगल वचने क्वत्ने दंग उदाहरण निबेदिक निबिदाय कीन वचनेट निबिदा कीन वचनेट हरियट सिंगल वचने अक्ने एक कलकिरीम कील पाविचिकरा बहोम विकाशित भाषा किंवत् तेरुंक रे बे बटहीर लोकेट बुधुदी के एक बलपेवा एक बलपाल तीन मुखद मेके निरुक्ति सिंगल भाषा किंवत् गंड बे अब मे एसा लोके गुड़ा कुगत अदह शक्ति मे हेल एक मिहिंदू भारत से हिलाटू आतम सिंगल भिक्षुट कटपाड़ा कि इतकोट आप तेरेनो बटहीर भावना वगैन उनंदु आए पवा लंका वेवील लंका वे भावना क्रम इगन गंड खाली हम सिंगल पाली इगन गो इतने इगन गे अरे निरुक्ति हरियटम इसमतुकर गंड बे दे समहार भाषावली दुख गैन तेरुंकर संवेदी कम अर्थ के इतकोट दें पंचुपादान कंद दुख महानी पंचस्कंदे दुखाई की ने कि बेह पंचस्कंदे तोरा भाषावल वचनने ताम सीमित वचन टीका कैतुले गेंबूर बुद्ध वचने विस्तर करगण अमार ये अमार कम तम गुड़ा तेंगल तीन अत्र लोकेट बुद्ध शासनी मूलिक गेन्वीम ताम हेमीन उद्वेग अडुन एक एक हेतु मुखद मे निवीम संबंध साकच्चा बहुम गेंबूर एक पटिच समुपादे अपीट तेरी बलन दिता मे साल टेकूचाय बुधुरजान वहंस की न्याय पटिच समुपाधि ओगुल पटिच समुपादे संबंध अंगटिक पिलिबंद शक्ति अंग क्या तोरा बेरा गंडो नेह समहार वेट मिथन बहुत किन्न पुलवा बुधुरजान से वदाल पटिच समुपादे अर दार्शनिक कथा विचराई एके अंग की समहार वीट ओगुल अदहसक्ति पुलवा पटिच समुपादे अंग की अद अंग दुलाहतीन अविद्या संकार विज्ञान नाम रूप सलायतन पश वेदना तन्ना उपादान भव जाति जरामरण किल अंग दुलाहतीन इतर ओय दुलाहट हरिहम अरत या गुड़ा भाषावली निस्मतु करण बे एक क्या पटि संविदा प्राप्त भव किल किया अर्थ धर्म निरुक्ति पटिभा शिवपिली सिंबियापत महाराथ नहसी क्या नहीं अर्थे आई धर्मे आई निरुक्ति आई पटिभाने हतरम तीनो ये धर्मे हूँ निवेन्नी लेकिन शिवपिली सिंबियापत महाराथ नहसी लखी लखिया
සිව්පිලිසිඹියාම තියෙන අර්ථයයි ධර්මයයි නිරුක්තියක් තියෙනවා. දැන් නිරුක්තිය තියෙනවා කියන්නේ දැන් අපි හිතමුකෝ දැන් ඕගොල්ලෝ එකයි මේ ධර්මය අල්ලන්න අමාරු කියන්නේ දැන් එක වචනයක් ගත්තොත් එකම වචනේ යෙදෙන සන්දර්භය අනුව වෙනස්කම් ගොඩක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට සංකාර කියලා එක ගන්න. සංකාර කියන්නේ මොකටද? සංස්කාර සංස්කාර කියලා හැම වෙලාවෙම කියනවනේ. මොකටද සංස්කාර කියලා කියන්නේ? සංස්කාර කියලා කියන්නේ සිතුවිලි වලට. සංස්කාර කියන්නේ මොනවටද? සිතුවිලි වලට. ඔයගොල්ලන්ට මතක ඇති පංචස්කන්ධය ගැන කියද්දී රූප වේදනා සංඥා සංකාර කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ රූප දැක්කද මේ ඇස පාවිච්චි කරද්දී ඇසින් රූපේ දැක්කහම සිතුවිලි ගලනවා කියන එකටයි ඒ කියන්නේ. ඔයගොල්ලෝ දන්නවද පටිච්ච සමුප්පාදිත සංකාර කියලා එකක් තියෙනවා. අවිජ්ජා පත්‍ය සංකාරා කියලා. එතන සංස්කාර කියලා කියන්නේ පිනටයි පවටයි ධ්‍යාන වලටයි. එතන සංස්කාර කියන්නේ මලගෙවල් වල හිම ගහලා දැකලා ඇති සබ්බේ සංඛාරා අනිච්චා කියලා හිම. එතන සංස්කාර කියන්නේ හේතුන් නිසා හටගත්ත ඵල ධර්ම කියන එක. රහතන් වහන්සේ නිරෝධ සමාපත්තියට සමවදිනකොට අරහත් කියන්නේ සම්පූර්ණ භාවනාවේ අධ්‍යක්ීම් ටිකක්. භාවනාව නැත්තම් අවබෝධය ගැන හිතන්නත් එපා බෑ ඒක කරන්න. භාවනාව නැත්තම් ඔගොල්ලෝ නිවන් දකින්න කලබල වෙන්න එපා. සෝවන් වෙන්නත් බෑ භාවනාව නැත්තම්. සමහර පැවිදි වෙච්ච කෙනෙක් වුණත් කියන්න පුළුවන් මේ භාවනාව ඕනේ නැහැ වගේ කතාවක්. භාවනාව නැත්තම් බුද්ධ ශාසනයේ ප්‍රතිඵල නැත. ලංකාවේ බෞද්ධයන්ට ප්‍රතිඵල නැති එකයි. ලංකාවේ බෞද්ධයන්ට ප්‍රතිඵල නැති එකයි. සමාධියෙන් තොරව ප්‍රඥාව උපදින්නේ නැහැ. ඒතකොට සමාධිය සම්බන්ධ කේන්ද්‍රගත අදහස ලංකාවේ මිනිසුන්ටත් නැහැ. සමාධිය වඩනවා කියන අදහසට මිනිස්සු එකතු වෙලක් නැහැ. එතකොට දැන් බලන්න සබ්බේ සංඛාර අනිච්ඡාති කියනකොට හේතුන් නිසා හටගත් ඵල ධර්ම වලට තමයි සංස්කාර කියලා පාවිච්චි වෙන්නේ. දැන් ওই රහතන් වහන්සේ නමක් නිරෝධ සමාපත්තියට සමවදිනවා. ඒක තමයි මේ මිහිමත තියෙන සුන්දරම සමාපත්තිය. ওই සමාපatti ගොඩක් තියෙනවා. පළවෙනි ධ්‍යානෙ, දෙවෙනි ධ්‍යානෙ, තුන්වෙනි ධ්‍යානෙ ওই විදිහට කතා කරලා රහතන් වහන්සේලා සමවදින සමාපත්තියට කියනවා නිරෝධ සමාපත්තියට කියලා. ඒ නිරෝධ සමාපත්තියට සමවැදුනට පස්සේ ඒව මේ ලෝකයේ ඇතුලේ ලිහන්නත් බෑ. නිරෝධ සමාපත්තියට සමවැදෙනකොට පින්වත්නි උන්වහන්සේගේ ආස්වාස ප්‍රාස්වාසය නිරුද්ධ වෙනවා. ආස්වාස ප්‍රාස්වාසය නිරුද්ධ වෙන තැන් ගොඩක් තියෙනවා. දියේ ගිලුණාම ආස්වාස ප්‍රාස්වාසය නෑ. සිහි විසඤ්ඤ වුණාම නෑ. හතරවෙනි ධ්‍යානයේදී ආස්වාස ප්‍රාස්වාසය නිරුද්ධයි. මැරුණාම ආස්වාස ප්‍රාස්වාසය නෑ. නිරෝධ සමාපත්තියෙදිත් නෑ. එතකොට දැන් නිරෝධ සමාපත්තියේදී ආස්වාස ප්‍රාස්වාසයත් නිරුද්ධයි, විතක්ක ਵਿਚාරත් නිරුද්ධයි, සංඥා වේදනත් නිරුද්ධයි. නිරෝධ සමාපත්තියට සමවැදුනාම ඒක ගැඹුරුම අධ්‍යාත්මික ප්‍රවේශයක්. මේ හිත වඩන්නේ නැති කෙනෙක් මේව විහිළු කියලා හිතන්න පුළුවන්. හිත වඩන එක ගැන, හිත වැඩිවීමක් ගැන, සිත පුහුණු කරාම ඇතිවෙන එක්තරා චිත්ත සමාධියක් ගැන කිසිම අත්දැකීමක් නැති කෙනෙකුට ඉන්ද්‍රිය අත්දැකීම් ටිකෙන්ම බැලුවට පස්සේ නෑ නෑ එහෙම ඒවා නෑ කියලා හිතෙන්න පුළුවන්. පින්වත්නි මැණික් ගැන දන්නේ නැති මිනිසුන්ට හිතෙන්නේ පොළවේ කළු ගල් විතරයි තියෙන්නේ කියලා. ඒක හැටි ඉතින් ඒකට අපි මොනවද කරන්න ඕනේ? මැණික් ගැන දන්නේ නැති මැණික් කියලා වටිනා ගල් විශේෂයක් මේ මහ පොළවේ තියෙනවා, පාෂාණ විශේෂයක් කියලා දන්නේ නැති මිනිසුන් හිතෙන්න පුළුවන් මේ මහ පොළවේ තියෙන කළු ගල් මෙටල් විතරයි කියලා. ඉතින් ඒක යාගේ ප්‍රශ්නයක් නේ. යා මැණික් ගැන දන්නේ නැති කම ඒ. ඒ නිසා මේ බුද්ධ ශාසනය ගැන නුවණක් නැති කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ කතා විහිළු කතා කියලා. හැබැයි හිත පුහුණු කරන කෙනෙක් දන්නවා වේගෙන් හිත වැඩෙනවා කියලා. දැන් අපිට මුණ ගැහෙනවා, නිතරම මුණ ගැහෙනවා. දැන් නම් කලින් මුණ ගැහුණේ හතරවෙනි ධ්‍යානෙන් නැගිටපු මිනිස්සු ගොඩාක් මුණ ගැහෙනවා. හතරවෙනි ධ්‍යානෙන් නැගිට ණය මට හරියට හම්බ වෙලා තියෙනවා. කටම ධ්‍යාන, ද්විතීයි ධ්‍යාන, තෘතීයි ධ්‍යාන, චතුර්ථ ධ්‍යානයත් ඉක්මවපු අය දැන් මේ මම මේ ළඟදී දැක්ක එක නෝන කෙනෙක්. එයා බොහොම වැදගත් උගත් කෙනෙක්. එයා සම්පූර්ණ ධ්‍යාන ඔක්කොටම වීගින් වීගින් උඩට යන්න පුළුවන් අය. ඒගොල්ලෝ ඉතින් කාලයක් භාවනා කරපු අය. එතකොට ඒ ආධ්‍යාත්මික ප්‍රවේශය ගැන මොකක්වත් දන්නේ නැති මිනිස්සු හිතන්න පුළුවන් ඕගොල්ලන්ගේ මානසික ධාරිතාවය තමයි ලෝකීය ධාරිතාවය කියලා. ඒක නෑ පින්වත්නි. ඒක ඔගොලු දන්නේ නැති ප්‍රශ්නයක් තියෙන. එතකොට දැන් ඔය රහතන් වහන්සේ තුල දැන් ඔගොලු අහලා ඇති කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර කියලා කොටසක් තියෙනවා. එතන සංස්කාර කියලා කියන්නේ කයෙන් කෙරෙනේවා, වචනෙන් කෙරෙනේවා, සිතින් කෙරෙනේවා නෙමෙයි. එතන කාය සංකාර කියලා කියන්නේ ආස්වාස ප්‍රාස්වාසයේ නිරුද්ධයි කියන එක.
වචී සංකාර කියලා කියන්නේ විතක්ක විචාර නිරුද්ධයි කියලා. මොකද මම මේ වචන කතා කරන්නේ මගේ හිතේ විතර්ක වලට අනුව. මගේ හිත තුල ගොඩනගෙන සිතුවිලි තමයි වචන වලට පෙරලෙන්නේ. ඒ කියන්නේ මගේ මනස තුල මේ වෙලාවේ විතර්ක විචාර ගොඩනගෙනවා. ඒවා වචන විදියට එළියට එන ඔච්චරයි. විතක්ක විචාර නිරුද්ධ වෙන එකට අපි කියනවා වචී සංකාර නිරුද්ධයි කියලා. එතකොට සංඥා වේදනාව නිරුද්ධ වෙන එකට කියනවා චිත්ත සංකාර නිරුද්ධයි කියලා. සංඥා වේදනාව ඔක්කොම හිතට ආйти. එතන සංස්කාර කිව්වේ රහතන් වහන්සේ නිරෝධ සමාපත්තියට සමවදීනකොට ලබන අත්දැකීම් ටික. දැන් මම මේ පොඩි කෑලි ටිකක් කිව්වේ. සංස්කාර කියන එකම එක වචනයකට කීයක් සන්දර්භවල මොන තරම් වචන තියෙනවද? ඕගොල්ලෝ හිතනවද මේ වගේ එකක් වෙනත් ඉතාම පටු භාෂාවක් ඇතුලේ ලියන්න පුළුවන් කියලා? කරන්න බෑ. පන්සිල් ගැන කියන්න පුළුවන්. දැන් බලන්නකෝ ලෝකේ ඉන්න බෞද්ධ උගතුන් දිහා. ලෝකේ ඉන්නව නේද බෞද්ධ උගතුන් කියලා. ඔය මේ ඉන්ටර්නෙට් එකේ ගහලා බලන්නකෝ ප්‍රසිද්ධ හාමුදුරුවෝ ටිකක් ඉන්න ඔය ලංකාවටත් ගෙන්නනවා සමහර ලාවට. බලන්නකෝ පරික්ෂාපාදීම් කියනවද කියලා කියන්නේ. ඒ වෙලාවට ඇපල් ගෙඩි ගැනයි, දොඩම් ගෙඩි ගැනයි, ඒවා මේවා ගැන කී කී මේ මේ ඒ වෙලාවට නිකන් යම් ආස්වාදයකට කතා කරනවා එච්චරයි. ඕගොල්ලෝ අහලා ඇතිනේ ඔය සුදු ජාතික හාමුදුරුවෝ ප්‍රසිද්ධ වෙච්ච අය ඉන්නවා. මම නම් කියන්න කැමති නැහැ. එතකොට ඒ හාමුදුරුවෝ ඔය තායිලන්තේ මගින් ගොඩාක් භාවනාව ඉගෙන ගත්තායි කියලා හාමුදුරුන්ගේ ලංකා සිංහලට පරිවර්තන වෙච්ච පොත් තියෙනවා. කියන්නකෝ පටිච්චසමුපාදය ගැන කොහේ හරි තියෙනවනම්. කොහෙවත් නැහැ. අවස්ථාවට නිවෙන්න නිකන් එක එක ඔය සෙන් කතා කියනවා. ඔය වගේ වටිකක් තියෙන්නේ. එනම් මතක තියාගන්න මේ බුද්ධ ශාසනේ උරුමේ මෙහි විතරයි තියෙන්නේ. ඕගොල්ලොන්ට මෙහෙදිත් මේ කතාවට එකතු වෙන්න බැරි වුණ අපරාධයක. ඒකට එකතු වෙනවා කියලා ඕගොල්ලෝ අමුතුවෙන් මොකුත් කරන්න යන්න එපා. දැන් මේක ජීවන දර්ශනයක් කිව්වනේ. මේක දාර්ශනික සන්දර්භේ හොයනවටත් වඩා ආගමික සන්දර්භේ හොයනවටත් වඩා ඔගොල්ලෝ වඩාත් උනන්දු වෙන්න කියලා කියවනේ මේක ජීවන දර්ශනයක් කියලා. ඒතර මේක ජීවන දර්ශනයක් නම් ඔය ජීවත් වෙන එක ඇතුළෙමයි මේක හදන්න තියෙන්නේ. දැන් ඕගොල්ලෝ ජීවත් වෙන මට්ටම තියෙන්නේ. ඔය ජීවත් වෙන මට්ටම පොඩ්ඩක්වත් වෙනස් කරන්න එපා. දැන් බලන්න ලංකාවේ බෞද්ධ අය බුද්ධ ශාසනේ නාමින් ඉස්සල්ලාම යා එළිය වෙනස් වෙන්න නෙමෙයි දහදාන්. අඳින විදිය වෙනස් කර ගන්නවා. කන බොන විදිය වෙනස් කර ගන්නවා. ඊට පස්සේ එළිය ගොඩාක් වෙනස්කම් කරනවා. ඒකක්වත් වෙනස් කරගන්න ඕනේ නැහැ. හේතුව බුද්ධ ශාසනය කියන්නේ පරිබාහිරව ඇති වෙන වෙනස්කම් ටිකක් ගැන සාකච්ඡාවක් නෙමෙයි. අරහත්ත්වයට පත් වෙන්නේ ඇඟ නෙමෙයි හිතයි අරහත්ත්වයට පත් වෙන්නේ. මාර්ගඵල අවබෝධය කරා එකතු වෙන්නේ පින්වත්නි ආධ්‍යාත්මික ප්‍රවේශය. එතකොට ඒ ඇතුලේ වැඩක් නිසා මේක තවත් ලේසි. ඒ කියන්නේ ඇතුලේ වැඩේ හරි ලේසිනේ. දැන් මානසික ස්වභාවය එළියට ප්‍රකට නැහනේ. හැබැයි මානසික ගතිම තමයි එළිය මිනිසුන්ගේ සිරින්වල පේන්නේ. නමුත් ඒක ප්‍රකට නැහනේ. දැන් ඕගොල්ලන්ගේ හිතේ තියෙන රාගය මට පේන්නේ නැහනේ. ඒක මානසික ගතියක්නේ. ඕගොල්ලන්ගේ දේශේ මට පේන්නේ නෑනේ. දේශේ ඇතිවෙලා සංසුන්ව බිම්බලාගෙන ඉන්න බැරිද? පුළුවන්නේ. එහෙනම් ඕගොල්ලන්ගේ මානසික ස්වභාවය මට ප්‍රකට නෑ. එහෙනම් මානසික ගතියක් නිසා ඕගොල්ලෝ පුද්ගලිකව වැඩේ කරගන්න පුළුවන්. ඒ කියන්නේ එළිය වෙන. දැන් ගොඩාක් ලංකාවේ බෞද්ධයෝ බය වෙන තැනක් තමයි දැන් මේ ධර්මයට ආවහම අපිට දැන් මේ ගොඩාක් ඒවා වෙනස් කරගෙන මේ පවතින තත්ත්වේ කඩා වැටේ අර බුදේට වැටේ මේ විශාල වෙනස්කම් ටිකක් අපිට හදාගන්න වෙයි කියලා ඕගොල්ලන්ට හිතේ. එහෙම මොකුත් වෙනස්කම් කරන්න දෙයක් නැහැ. මොකද මානසික ගතියක් එළියේ වැඩක් නම් ඒක අමාරුයිනේ. ඒ කියන්නේ එළියේ වැඩක් නම් ඒක කොච්චර අමාරුද? එළියේ වැඩ කරන එක හරි අමාරු දෙයක් නෙවෙන්නත්. එළියේ වැඩ කරලා කොච්චර වෙනස්කම් කරන්නද? ඒ කියන්නේ මට හරියන විදියට මම මේ ගෙදර වටපිටාව පරිසරය හදන්න ගියොත් ඒක හරි අමාරුයි. ඒ ඕනෑම තැනකට හරියන විදියට මගේ චිත්තසංතානෙ වෙනස් කරගත්තොත් ඒක ලේසිනේ කරන්නේ. ඒක ලේසිනේ පින්නත් නේ කරන්නේ. දැන් හිතන්නකෝ ඔන්න පාර හොඳටම රත් වෙලා. දැන් අඩිය තියන්න බෑ. එතකොට අපි කරනවා මේ වතුර බවුසරයකට එන්න කියලා වතුර එක්කත් පුරවගෙන පාරට වතුර ගහනවා. පාරට වතුර ගහගෙන ඉස්සරහින් යන්න කියනවා අපි ඇවිදගෙන එනවා. ඕක කරන්න පුළුවන්ද? කරන්න බෑනේ. සිරිප්පු දෙකක් දාගත්තා නම් ප්‍රශ්නීවරයි. හරිම ලේසිනේ. ඔය පාරට වතුර ගහනවා වගේ වැඩක් නේ අපි කර කර ඉන්නේ. මේ එළිය ගොඩාක් වෙනස්කම් කරනවා. එතන මේ වෙනස්කම් ගොඩාක් කරලා ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙනවා
අවබෝධය සම්බන්ධ කතාව. ඒ කියන්නේ එළියේ කතාවට ලොකු සම්බන්ධයක් නැහැ භාග්‍යතුන් වහන්සේගේ මූලික දේශනාව. දැන් මතකයි මේ ළඟදී එක්තරා ඇමරිකාවෙ ඉඳලා ලංකාවේ හිටපු නෝනා කෙනෙක් ඇවිල්ලා මේ එයා ඔය අපේ වැඩසටහනක් තිබුණා මේ BMICH එකේ ඒකේ වැඩසටහනට සම්බන්ධ වුණා. හැබැයි එයා ටිකක් විවිධ ආගම් පිළිබඳව පරිචයක් තියෙන කෙනෙක්. නමුත් එයා එයා ඇවිල්ලා හිටියේ ටිකක් ඉතාම තද වර්ණයකින් යුක්ත ඇඳුමක් ඇඳගෙන. එතකොට උදේ ඉඳලා හවස වෙනකම් වැඩසටහන යනවා. එතකොට ඒකට ඒ කාන්තාව නිකන් ටිකක් කළු පාටට වගේ හුරු ඇඳුමක් ඇඳගෙන ඇවිල්ලා හිටියේ. එතකොට ඒ නෝනා මට ටික වෙලාවකින් ඇවිල්ලා කිව්වා අනේ හාඳුරුනේ මම මේ යන්න කියලා. මම ඇයි කියලා මේ හැම මේ කාටවත් මම මෙතන හිටියොත් භාවනාවක්වත් කරන්න වෙන්නේ නැහැ. ඔබ වහන්සේගේ වැඩිත් අසාර්ථක වෙනවා. මම එච්චර හිතලා නෙමෙයි ආවේ. මම මේ එහෙම එයාපෝට් එකේ ඉඳලා හැම ආවේ. හැබැයි දැන් මේ ඔක්කොම මන් දිහා තමයි බලන්නේ. මේ උපාසකම්මලයි මේ තරුණ අයයි ඔක්කොම මන් දිහා බලනවා මේ ශාලාවේ මං වාඩි වෙලා ඉන්නකොට. හේතුව ඇයි? ඒගොල්ලන්ට හරි ප්‍රශ්නයක් ඒ නෝනා සුදු ඇඳගෙන උතුරු සළුවක් දාගෙන ආපු නැති එක ගැන. එතකොට අපේ බෞද්ධකම තියෙන උතුරු සළුවේ නම් ලංකාවේ බෞද්ධයන් දිහිතෙන්නේ සීල සමාධි ප්‍රඥාව උතුරු සළුවේට සම්බන්ධයි කියලා නම් ඒ බෞද්ධකම ඇතුළේ යාට ලොකුවට වරදිනවා. පොඩ්ඩක් එහෙම නෙමෙයි දැන් වැරදිලා තියෙන්නේ දැන්. ආය අන්තිමටම වැරදිලා තියෙන්නේ. ඒක හදන්නම බෑ. දැන් මේ අභ්‍යන්තරික වෙනස්කම් ටික කරගත්තේ නැත්තම් අපි හරි අනාත. ඒ වෙනස්කමට එන්න නම් ඕගොල්ලෝ එකම එක දෙයක් හදන්න. මොකක්ද දන්නවද? මානසිකාරයයි ප්‍රඥාවයි කියන දෙක හදාගන්න. ඒක ඇතුලේ සිහිය තියාගන්න හැම වෙලාවෙම සිහිය. ඒ කාරණා අර මානසිකාරයයි ප්‍රඥාවයි තියෙනකොට මානසිකාරය තියෙන උන අරමුණු ගන්නකොට අපි දැන් හැම වෙලාවෙම අරමුණු ගන්නවනේ. අරමුණු ගන්නකොට මානසිකාරය තියෙන උන ප්‍රඥාව තියෙන උන අරමුණේ කෙලෙස් හැදෙන්නේ නැති වෙන්න පරිස්සම් වෙන්න. නැත්තම් භික්ෂුවක් වුණත් අනාතයි. ඔකට කියන්නේ මානසිකාරයේ ඌහන ලක්කන පඤ්ඤා ඡේදන ලක්කනක් කියලා. මනසිකාරයෙන් තමයි අරමුණ ගන්නේ, ප්‍රඥාවෙන් තමයි අරමුණේ කිලි සිඳින්නේ. ඔච්චර යෝන බුද්ධ ශාසනය ඇතුලේ දියුණුව කරා යන්න. ඒක නිකන් කොහොම මොනවා හරි කරන්න හිතන් දෙපා. දැන් හොඳට බලන්න පින්වත්නි, ගොයන් කපද්දී ඉස්සෙල්ලම ගොයන් මිට අල්ල ගන්නවනේ. දෑකැත්තෙන් හිට මිට ගහගෙන යන්නේ නැහැ. සමහර මේ ළමයි නම් ගොයන් කපනවා දෙකලත් නැතුවෙදි. ඒතර ගොයන් කපනකොට ගොයන් මිට අල්ලගෙන තමයි දෑකැත්තෙන් කපන්නේ. ගොයන් මිට අල්ලන්නේ නැතුව දෑකැත්ත එහෙනම් මතක තියාගන්න තවත් ලේසි වැඩේ. ඇයි? මේ ඔක්කොම විදර්ශනා කරන්නේ නැහැ අපි. ගෙවල් දොරවල් ඉඩ කඩන් දීපල යාන වාහන බත් පිඟන් ඕම කක්වත් විදර්ශනා කරන්නේ නැහැ. ලංකාවේ මිනිසුන්ට බෞද්ධ වුණ ගමන් පේන්නේ කෑම පිඟානනේ. ඒ කියන්නේ ආහාරයෙන් සුද්ධියක් ලබන්න හිතන බොහොම දුර්වල පිරිසක් අපි. ආහාරයේ විමුක්තියට කිසිදු සම්බන්ධයක් නැහැ. ඕගොල්ලෝ වෙජිටේරියන් වෙච්ච එක හොඳ දෙයක් එච්චරයි. ඒක මේ ගුණයක් නෙමෙයි. ඕගොල්ලෝ එළවලුයි බති විතරක් නම් කන්නේ. ඒක ගුණයක් නේ. ඒක හොඳ දෙයක් එච්චරයි. ඒක ඉතා හොඳ ආචාර ධර්මයක්. ඒක දිගටම පවත්වන්න. හැබැයි ඒවා සිල් කියලා හැම හිතන්න එපා. සීල සමාධි ප්‍රඥාව කියලා වෙනම ගුණධර්ම තියෙනවා අපිට රකින්න. එළවලුයි බතුයි කන එක ගුණයක් කියලා හිතුවොත් පින්වත්නි බුද්ධ ශාසනයේ සමාධියට මොනවා වෙයිද? ලෝකෝත්තර ප්‍රඥාව වඩනවා කියන එකට තුකෝ තැනක් හම්බෙයිද? විද්‍යා විමුක්තිය උපදවගෙන සම්පූර්ණයෙන් ආශ්‍රව ක්ෂය කර ගන්නවා කියන එකට තැනක් දෙයිද? දෙන්නේ නැහැ. අර වගේ පුංචි දෙයක දෙයක් බුද්ධ ශාසනයේ මහා ගුණයක් විදියට හුවා දක්වන්නේ ධර්මයක් නැතිකමට. ඒක ඉතා හොඳ ආචාර ධර්මයක්. කරුණාවන්තකමේ එක්තරා අවධියක්. එච්චරයි. කාරුණිකත්වයේ තියෙන මිනිස්සෙකුගේ ඇතිවෙච්ච එක්තරා විදියක සංසුන්කමක්. එච්චරයි. හැබැයි දැන් පින්වත්නි යම් කෙනෙක් ඉන්න පුළුවන් එළවලු වලට ඇලිලා එයා හාල් මැස්සු කන්නේ නැහැ. හැබැයි පොල් සම්බෝලේ යාට පේන්න බෑ. එතකොට ඒක ඇතුලේ තියෙන රස තෘෂ්ණාව. ඒ රස තෘෂ්ණාවටයි බුදුදහම විරුද්ධ. හැම වෙලාවකම අරමුණු ටික ඇතුලේ ආරම්මණය කිරි තණ්හාව හදන්න නැතිව ඉන්නේ අපේ ප්‍රධාන දේ. එතකොට ඊ මං කියන්නේ පොල් සම්බෝලේට උනත් තණ්හාව තියෙනවා නම් එතන බරපතල අර්බුදයක් තියෙනවා. දැන් මම මෙතනදී කිසිම ආයුරකින් යෝජනා කරන්නේ නැහැ මස් මාංශ කන එක හොඳ දෙයක් කියලා. මං ඒකයි කිව්වේ ඒක හොඳ ආචාර ධර්මයක් කියලා. නොකන එක හොඳ ආචාර ධර්මයක්. දැන් ලංකාවේ මිනිසුන්ට ඒ කියන්නේ එතන වැරදිලා තියෙන නිසායි මං එහෙම කියන්නේ.
ලංකාවේ මිනිස්සු ඒක මහ විශාල ගුණයක් විදියට හොයා දක්වනවා ගුණ කියන්නේ ඒවට නිමෙයි පින්වත්නි අදි සීල අදි චිත්ත අදි පඤ්ඤා සංඛ්‍යාත විදර්ශනාත්මක වැඩක් තියෙනවා අගුණේ කියලා මේක ඇතුලේ කරන්න ඒ එකක්වත් නැතුව ඕගලන්ට පිඟාන විතර නම් පේන්නේ එහෙම જાතියකට සෝවන් වෙන්න පුළුවන්ද බෑනේ එහෙම අයන බෑ ඒක කරන්න එතකොට දැන් මේ ඒ කියන්නේ පැවිද්දෙක් උනත් අනාත වෙන්න පුළුවන් ගීයක් විතරක් නෙමෙයි පැවිද්දෙක් උනත් අනාත වෙන්න පුළුවන් ඒ අනාතකම පොඩි එකක් නෙමෙයි විශාල අනාතකමක් ඒක ස්වල්ප අනාතකමක් නෙමෙයි ඒ සමහර සානසල එමින් දැන් මට මතකයි එක හාඳුරු කෙනෙක් හිටියා මේ අවුරුදු 60න් විතර මහන වෙලා ඒ හාඳුරෝ මේ කොයි වෙලාවෙත් ඒ හාඳුරුගේ වැඩේ මොකක්ද දන්නවද අර ඉන්දියාවෙන් කොහේ හරි ওই දඹදිව ගියපු මිනිස්සෙක්ගෙන් පිරිත් නූල් පන්දුවක් ගෙන්නගෙන ඒක නූල් බඳිනවා එනේ නායට අවුරුදු 60න් විතර පැවිදි වෙලා තියෙන්නේ දරුවන්ගේ යුතුයකම් කරලා බිරිඳගේ යුතුයකම් කරලා ගෙවල් දොරවල් වල වැඩ කරලා ඔක්කොම ඉවර කරලා මහන වෙලා පිරිත් නූල් බැඳ බැඳ ඉන්නවා එන අයට පැවිද්ද ඇතුලේ. ඒතර පිරිත් නූල් බඳින එක හොඳ නැති එකද? ඉතාලම හොඳ දෙයක් ඒක. ඉතාලම හොඳ දෙයක්. ඒතර එයා ඒකට හුරු වුණාට පස්සේ ආරාමෙ ඉන්න ඔක්කොම කියනවා අනිසානස මේ පිරිත් නූල් මෙට ගහ ගන්න පුළුවන්. ආන්න අර කුටියේ ඉන්න එහාඳුරු ගිහින් හම්බෙන්නේ කියලා ඔක්කොම ඉතින් දයාවනා. පෝලිමේ ඉන්න අර හාඳුරු උදේ ඉඳලා වැඩි පිරිත් නූල් ගිවර වෙනකොට පිරිත් නූල් පන්දු පහයක් ගෙන ගන්නවා බඳිනවා ඔක තමයි වැඩේ. දැන් මේකට මං කිව්වා අනේ හාඳුරුනේ ඔක කරන්න එපා අපරාධේ ඔබ වහන්සේගේ පැවිදි ජීවිතේ මේ ඔබ වහන්සේ අවංකව මහන වුණ කෙනෙක් නේ. ආස්වාදේ දැනලා ආදීනව තේරුම් අරගෙන ඔබ වහන්සේ මේ නිස්සරණී හොයාගෙන ආපු මිනිස්සෙක් නේ. දැන් ඔබ වහන්සේට නිස්සරණී කතාවක් නේ ඔබ වහන්සේ උදේ ඉඳලා හවස වෙනකන් දානෙ වළඳනවා ඊට පස්සේ පිරිත් නූල් කඩනවා කඩලා වෙනම ගැට ගගා වහේ තියනවා ඊට පස්සේ නායට පිරිත් නූල් ගැට ගන්නවා මේ ඔබ වහන්සේක සතුටිනුත් කරනවා ඉතින් අපරාධිනේ දැන් ඔබ වහන්සේට ළඟදී ජීවිතය අතහැරුණොත් ඉතින් මේ හාඳුරෝ ඇත්තටම මේ කතාව තේරුම් අරගෙන අවංක අයියා ඒ ඉතින් මේ කතාව තේරුම් අරගෙන මේ හාමුදුරුවෝ මට කිව්වා මේ ඇත්ත තමයි ඔබ වහන්සේ කියන්නේ මේ පහුවෙනිදා මට කිව්වා මේ ඔව් ඔබ වහන්සේ කියන කතාවේ ඇත්තක් තියෙනවා මම කැමති ඒ වැඩේ අත්හැරලා කිලින්ම අධ්‍යාත්මික පැත්ත ගැන ටිකක් වැඩියෙන් හිතන්න එතකොට මං කෝ දැන් හාඳුරෝ මිනිස්සු කොහොම එනවා දැන් ඔබ වහන්සේකින් නූල් බැඳ ගන්න ඔබ වහන්සේට මේක ගැලවෙන්නත් අමාරුයි දැන් ඔය මට්ටමින් හරියන්නේත් නැහැ දැන් ළඟදි මැරිලත් යයි මොකද්ද දැන් කර එතකොට කෝ එහෙනම් මේ ආයුෂ්මතුන් වහන්සේ හොඳම දේ තමයි මම මෙහෙ හිටියොත් මේක අත්හැරියොත් මේ ආයතනයත් එක්කත් ගැටුමක් ඇති වෙනවා ඇයි ඒ කලින් ඔබ වහන්සේට බඳින්න පුළුවන් දැන් බඳින්න බැරිද කියලා අර හැම වෙලාවම පරණ මතකයක් එක්කනේ අපි වැඩ කරන්නේ එතකොට අලුත් දැන් එතකොට මං කෝ එහෙනම් ඔබ වහන්සේ හොඳම දේ තමයි ඔය වැඩේ අත්හැරලා දාලා මේ ආරාණ්‍යත් අතහරින්න. අතහැරලා පන්සල් තියෙනවා ආරම්භ තියෙනවා. ඔබ වහන්සේ වෙන තැනක නේද ඔබ වහන්සේ මේ අධිපතිකම් දරන්නේ. ඒවා මේ මොකක්වත් උමනාවක් නැහැනේ. හාඳුරුනේ ඔබ වහන්සේ වැඩේ කරගන්න කියලා මං කිව්වා. ඊට පස්සේ බහුවෙනිද මේ හාඳුරු යන්නලා ඇස්ති වෙලා දැන් මේ හාඳුරු ඇත්තටම ඒකත් ඇහුවා. මම ඒකටත් වැඩපිළිවෙලක් හදලා දුන්නා. ඒ හාමුදුරුව ඒකටත් ලෑස්තිලා මං ඉදා දැක්ක උර බෑග්ගේ අර නූල් පන්දුවක් තියෙනවා ඒ හාමුදුරුවන්. යන දවසේ. ඒ කියන්නේ එයා එතනට ගිහිනුත් ඒ වැඩේ කරන්නයි ලෑස්ති වෙලා ඉන්නේ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතනවද නූලක් අත කරගන්න බැරි භික්ෂුවකට ස්කන්ධ අත හරින්න පුළුවන් වෙයි කියලා කරන්න බෑ. ලංකාවේ බෞද්ධයන් විශාල අනාථකමක් ඇතුලේ ඉන්නේ. ඒක පොඩි අනාථකමක් නෙමෙයි. ඒගොල්ලෝ බුද්ධ ශාසනය කියලා හිතාගෙන ඒගොල්ලන්ට හිතෙන ඒවා ටිකක් කර කර ඉන්නවා. ඕගොල්ලන්ට හිතෙන ඒවා කරා කියලා නිවෙන්නේ බුදුරජාණන් වහන්සේ වදාලාය කියලා හිතාගෙන ඕගොල්ලන්ට හිතෙන ඒවා ටිකක් ඕගොල්ලෝ කර කර ඉන්නවා. ඒ ඕගොල්ලන්ට හිතෙන ඒවා කළා කියලා පින්නත් මේ බුද්ධ ශාසනය නිවෙන්නේ නැහැ. ඒ නිසා දැන් බලන්නකෝ අපිට කොච්චර ලේසි දෙයක්ද කියලා තියෙන්නේ කියලා. මේ වෙලාවේ මානසිකාරයයි ප්‍රඥාවයි විතරයි ඕන අරමුණ ගන්නකොට මානසිකාරය තියෙනවා. ඒ මොහොතේ ගන්න අරමුණ විතරයි මානසිකාරය තියෙන්න ඕන. ඒ මානසිකාරය කෙලෙස් ඉඳින්න ප්‍රඥාව තියෙන්න ඕන. දැන් අර ගොයම් කපනකොට ගොයම් මිට අල්ලගෙන කපනවා වගේ ගොයම් මිට අල්ල ගන්නවා එක අතකින් දෑකැත්තෙන් කපනවා. අල්ලගත්ත ගොයම් මිටේ මිට විතරයි දෑකැත්තෙන් කපන්නේ. මේ ලෝකේ ගෙවල් දොරවල් අනිත්‍යයි කියලා හිම බලන්න එපා. ඒවා හොඳට පාවිච්චි කරන්න. ඉඩකඩන් දීපල මිල මුදල් අනිත්‍යයි කියලා බලන්න එපා. මේ පැවැත්ම පිණිස සම්මුතිය ඇතුළේ ඒවා ඕමනයි. ඒවා එකපාර අත්හැරලා දාන්න යන්න එපා. ඒවා අතහරින්නත් බෑ. මේ බුදුරජාණන් වහන්සේ අපිට කරන්න පුළුවන් සීමාවක් කියලා තියෙනවා. මේ බුදුරජාණන්සේ වදාළ සීමාවට ගුණධර්ම හදන්න ඊට වඩා ගුණධර්ම හදන්නත් එපා. ඊට වඩා ගුණධර්ම හදන්න බෑ. උන්වහන්සේ වදාළ සීමාවට ගුණධර්ම හදන්න.
උන්වහන්සේ අපට පුළුවන් උපරිමයේ තමයි ඔය වදාරලා තියෙන්නේ ඊට වඩා කරන්න පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ අපිට ඊට වඩා එකක් වදාරනවා නමුත් මේ මේ පවතින තත්ත්වය ඇතුළේ ඊට වඩා දෙයක් අපිට කරන්න බෑ හැබැයි ඕගොල්ලොන්ට අවංකකම තියෙනවා නම් ඕගොල්ලෝගේ ජීවන දර්ශනයක් විදිහට බුදුරජාණන් වහන්සේ වදාලා අර මූලික කතාවත් එක්ක එකතු වෙන්න පුළුවන් ඒකට ගොඩාක් හේව ඕනේ මං කාරණා හයක් හතක් කියන්නම් ඒ ටික පුළුවන් නම් හදාගන්න පළවෙනි එක තමයි ඕගොල්ලෝ මේ බැඳිච්ච ජීවිතයට අභියෝග කරන කෙනෙක් වෙන්න එපා. බැඳුණු ජීවිතයක් තියෙනවනේ ඕගොල්ලන්ට. දරුවට බැඳිලා, බිරිඳට බැඳිලා, ස්වාමියාට බැඳිලා, මේ ගෙවල් දොරවල් වලට බැඳිලා, ඉඩ කඩන් දීපල මිල මුදල් යාන වාහන වලට බැඳිලා, ඔය බැඳුණු එකට එකපාර අභියෝග කරන්න යන්න එපා. එතකොට ඕගොල්ලන්ගේ ජීවිතේ හෙම්බත් වෙනවා. දැනුත් එහෙම වෙලා නෙයි. දැන් ඕගොල්ලෝ මේ අත්දකිනපු අත්දැකීමට අත්දැකීම ඇතුලේ දුක අඩු කරගන්න කියලා හිතාගෙන ප්‍රතිචාර දක්වන්න ගිහින් දුක වැඩි වෙලානේ තියෙන්නේ. ඕගොල්ලෝ හොඳට බලන්නකෝ පින්වත්නි අවුරුදු 20න් දුක තිබ්බට වඩා දැන් ඕගොල්ලන්ට වැඩි නැද්ද කියලා? දුක වැඩිනේ. ඒ කාලේ තිබ්බ දුකට වඩා දැන් දුක වැඩි වෙලාද අඩු වෙලාද? මෙච්චර එළිය වැඩ ගොඩක් කරලා ඒ දුක අඩු වෙලා නැත්තම් දැන් ඕගොල්ලෝ වැඩ කළේ ඉගෙන ගත්තේ ඉගැන්ුවේ ඔක්කොම කළේ මොකටද පින්වත්නි? දුක අඩු වෙලා සුඛාස්වාදී උපද්දව ගණ්ඩයි. ඒකට වඩා නෑ මම සුඛාස්වාදී වෙනුවෙන් නෙමෙයි හාඳුරුනේ මම ඉගෙන ගත්තේ මම මෙන්න මේ දෙයට කියලා කියන්න බලන්න වෙන මොන හරි තියෙනවද? සුඛාස්වාදී කෙරෙහි නෙමෙයි නම් ඕගොල්ලෝ සුඛාස්වාදයේ හිත තුල සුඛාස්වාදී උපද්දව ගන්න අදහසින් නෙමෙයි නම් ඕගොල්ලෝ පින්වත්නි ඉගෙන ගත්තේ මොකටද ඉගෙන ගත්තේ? පින්වත්නි හැම කෙනෙක්ම සුඛාස්වාදයයි නඩත්තු කරන්න හදන්නේ. මේ මිහිමත බිහි වෙච්ච හැම කෙනෙක්ම සුඛාස්වාදේ විතරයි නඩත්තු කරන්න හදන්නේ. එයාගේ සුඛාස්වාදේ විතරයි පින්වත්නි නඩත්තු කරන්නේ. ලෝකේ සුඛාස්වාදේකුත් නෙමෙයි. ලෝකේ දරුවගේ සුඛාස්වාදේ අම්මා නඩත්තු කරන්න ලෑස්ති නෑ. නිකන් බැලූ බැලමට එහෙම පෙනුනට මට නම් මොනවා වුණත් කමන්නේ හාඳුරුනේ අපේ දරුවට හොඳ අනාගතයක් තිබ්බොත් ඇති කියලා සමහර අම්මලා කිව්වට ඒක බොරුවක් පින්වත්නි. එහෙම කොහෙද එහෙම එකක් තියෙන්නේ? කවුද එහෙම වෙනත් කෙනෙක්ගේ සුඛ ආස්වාදයක් වෙනුවෙන් වැඩ කරන්නේ? කවුරුත් නැහැ. දරුවා හොඳින් ඉන්නකොට ඒ අම්මට සුඛ ආස්වාදේ උපදිනවා. එයාට ඕනේ ඒක පවත්ව ගන්න. එයා කැමති නැහැ එයාට අඬන්න හේතු යදිනවට. අම්මා කැමති නැත්තේ දරුවා සැප විඳිනවට නෙමෙයි එයාට අඬන්න හේතු යදිනවට එයා කැමති නැහැ. එයාට උමනාව තියෙන්නේ එයාගේ කඳුළු පියදා ගන්න මිසක් ලෝකේ කාගේවත් කඳුළු පියදාන්න නෙමෙයි. මේ පෘථග්ජන භූමිය හැම මිනිහෙක්ගේම කතාව ඕකනේ. ඕගොල්ලෝ මේ පරාර්ථ චර්යාවක් තියෙන කොහෙද පින්වත්නි? පරාර්ථ චර්යාවක් තියෙන්නේ ගැඹුරින් පරමාර්ථ සත්‍ය බලද්දී. ආත්මාර්ථයේ පිණිස සාංසාරික සත්වය එකම එක්කෙනෙක්වත් වැඩ කරන්නේ. ඒ පරාර්ථ චර්යාව ඉන්නේ මහා කරුණාවත් එක්ක. කරුණාවත් එක්ක ඒක ඉන්නේ. ඒ මහ ඒ නිකලෙස් උත්තමයේගේ හැර ලෝකයේ මිහිමත ඉන්න කිසි මිනිහෙක්ගේ පරාර්ථ චර්යාවක් නැහැ. අම්මා පුතා අතර වුණත් දරුවාගේ සුගතිය ප්‍රාර්ථනා කරන්නේ ඒ අම්මට එක එකනාට සුඛාස්වාදේ ගලන විදි වෙනයි. සුඛාස්වාදේ ගලන විදිය වෙනයි. ඒක ලෝකයේ ප්‍රශ්නයක් නෙමෙයි ඕගොල්ලන්ගේ චින්තනීය ප්‍රශ්නයක්. ඒකනේ ඕගොල්ලන්ට සුඛාස්වාදේ උපදිනේවට මට උපදින්නේ නැත්තේ. මට සුඛාස්වාදේ උපදිනේවට ඕගොල්ලන්ට උපදින්නේ නැත්තේ. එන සුඛාස්වාදී කියන්නේ ලෝකේ විසින් එන එකක් නෙමෙයි මගේ මගේ අභ්‍යන්තර සාධකයක් ඒක. පින්වත්නි ඔයගොල්ලෝ හිතනවද Tamanගේ සුඛාස්වාදී නඩත්තු කරන්න නැතුව ලෝකේ දරුවෙක්වත් නඩත්තු කරනවා කියලා? නෑ. දරුවා ඉතා හොඳින් ඉගෙන ගන්නකොට හොඳට hina වෙලා ඉන්නකොට අම්මට සුඛාස්වාදී උපදිනවා. දරුවා වැටෙනකොට කැඩෙනකොට මිදෙනකොට දරුවා දුර්වල වෙනකොට අම්මට දුක්ඛාස්වාදී උපදිනා අඬන්න වෙනවා. එයා ඒකට පිළිකුල් කරන්න එහෙම ගැඹුරින් බැලුවහම පස්සේ මිනිසු තණ්හා කරන්නේ පින්වත්නි තමන්ගෙම සිතට විතරයි. ලෝකේ එකම එක මිනිස්සෙක්වත් පින්වත්නි ලෝකයට තණ්හා කරන්නේ නැහැ. හැමෝම තණ්හා කරන්නේ තමන්ගෙම ස්කන්ධ ටිකට විතරයි. ඒ කියන්නේ පින්වත්නි තමන්ට සුඛාස්වාදේ ඇති වෙන විදියට එළිය ලෝකේ නැත්තම් ඒ එළිය ලෝකේ නැති වෙලාවක පින්වත්නි ඕගොල්ලෝ සතුටු වෙන්නෙත් නැහැ. එළිය ලෝකේ ඒ මට්ටමින් නැත්තම් සතුටු වෙන්නෙත් නැහැ. උදාහරණයක් විදිහට හිතන්නකෝ. දැන් හිතන්නකෝ බිරිඳයි ස්වාමියයි දෙන්න. ඉතින් බොහොම කිරිපැණී වගේ බොහොම ළඟින් ඉන්නවා. ඊට පස්සේ ඔන්න බිරිඳට යන්න වෙනවා ගෙද වෙන කොහෙට හරි. දැන් අපි හිතමුකෝ යා යනවා යාගේ අම්මගේ ගෙදරට. එතකොට යා මේ මහත්තයට උයලා තියලා ඔක්කොම කරලා ගිහින් තියෙන්නේ.
එතකොට මේ දැන් සමහර අය කියනවනේ මට මොනවා වුණත් කමන්නේ අපේ මහත්යට හොඳ ජීවිතයක් තියෙන්න ඕනේ යා හොඳින් ඉන්න ඕනේ නු මහත්යත් එහෙම හිතනා ඉන්න පුළුවන් අම්මල දරුවෝ ගැන එහෙම හිතන්න පුළුවන් අපිට මොනවා වුණත් කමන්නේ දරුවන්ට හොඳට තියෙන්න ඕනේ දරුවෝත් හිතන්න පුළුවන් අපි අපිට නම් කාලේ තියෙනවා අපි අම්මලාට හොඳ ජීවිතයක් දෙන්න ඕනේ කියලා කොහොම ලෝකේ බැලුවහම සම්මතය ඇතුලේ ওই වගේ කතා බහ තිබ්බට පරමාර්ථ ඇත්තට ලැබිලා බැලුවහම එහෙම එකක් නැහැ පින්වත්නි එහෙම එකක් නැහැ දැන් හිතන්නකො දැන් අර බිරිඳයි ස්වාමියායි දෙන්න වෙන් වෙනවා මොකක් හරි හේතුවක් නිසා වෙන් වෙන්න වෙලා ඉතින් ඒගොල්ලෝ සදා ඒගොල්ලෝ ජීවිතේ වෙන් වෙලා නැහැ විවාහය දෙදරලා නෙමෙයි එතකොට දැන් අර බිරිඳ මහත්තයාටත් උයලා තියලා යාව සතුටු කරන්න ඔක්කොම කරලා යා යනවා යා හිතමු යාගේ ගෙදර යනවා කියලා ගෙදර ගින් ඔන්න හවසට කෝල් කරනවා කෝල් කරලා අහනවා මේ ඔයා කෑවද ඔව් කෑවා දැන් ඔයා මේ වෙලාවේ හොඳින් ඉන්නවද ඔව් අපෝයෝ හොඳින් ඉන්නවා එහෙම කියනවා ආ එහෙම ඔයාට මන් නැතුව පාළු ඇතිනේ කියලා අහනවා එතකොට කියනවා අපෝ නෑ ඔය හිටියම කොයි වෙලෙත් කියවනවා අපි දෙම එහෙම කිව්වා කියලා ඔයා කොයි වෙලෙත් කියවනවා මම මේ කණක් ඇහිලා මගේ පාඩුවේ ඉන්නවා මෙන්න මම මේ මගේ පාඩුවේ ඉන්නවා මම හරිය සනීපෙට ඉන්නේ මං හරිය සතුටුයි මට කියලා කිව්ව ගමන් අර නෝනට සතුටුද ඇයි ඒ හරිනම් යා සතුටු වෙන්නේ බෑ අර හොඳින් ඉන්නවලුනේ අර මහත්තයා බොහොම හොඳින් ඉන්නවලුනේ එහෙනම් අර නෝන හොඳට සතුටු වෙන්න එපායි ඇයි පින්වත්නි අපිට සුඛාස්වාදයේ ගලන හැටියට එළියේ ලෝකේ හොඳින් තිබ්බත් අපි කැමති නෑ අපිට එහෙනම් මතක තියාගන්න ලෝකේ කිසිවෙක්වත් ලෝකයට ආදරේ කරන්නේ නෑ ඔය පරමාර්ථ ඇත්ත තේරුම් ගත්තට පස්සෙත් පින්වත්නි හිත මැදහත් වෙනවා ඒ මදහත්කමේ සමහරට කූට ප්‍රාප්තිය කරා මේ එළඹෙනවා ඒකට අපි කියනවා සංස්කාර උපේක්ෂාව කියලා අන්න එතන තමයි අරහත්ත්වයේ තියෙන්නේ ලෝකේ සියල්ල පිළිබඳ මදහත් වෙනවා කිසිම අත්දැකීමක් පිළිබඳ තණ්හාවක් උපදින්නේ අණ්ණාබිරතියක් උපදිනවා දැන් ඕගොල්ලෝ හිතනවා නේද ඔය ඉන්න මට්ටම අතහරින්න බෑ කියලා පින්වත්නි ඒ ඒ ඒ අණ්ණාබිරතියට එකතු වුණාට පස්සේ ඕන දෙයක් අත්හැරලා බහින්න පුළුවන් එළියට ඒක හරි ලස්සනයි එයාට අද මැරුණත් සනීපෙට ඇස් පියා ගන්නවා ඒ සුන්දර සිත ලංකාවේ බෞද්ධයන්ට නැහැ. ඇයි? අර පරමාර්ථ ඇත්ත සම්බන්ධ විශ්ලේෂණයක් විමර්ශනයක් ගැඹුරු අධ්‍යක්ෂ මොකක්වත් නැහැ. මොකක්වත් නැහැ. ලංකාවේ බෞද්ධයන්ට තියෙන්නේ මොකද්ද? මම මේ මළුවට යනවා එනවා. ඒනකොට බෝමුල් එහෙම පෑගෙනවා. මම ඉතින් පෑන්කලවක් කරන වෙනවා. එහෙම එකක් නේ තියෙන්නේ. එතකොට දැන් ඔය ටික විතර නම් ලංකාවේ තියෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ පාසකම්වලට ඔය ටික විතර නම් තියෙන්නේ. ඕගොල්ලෝ හිතනවාද නිවි කියලා? සෝවාන් වෙයි කියලා මේ සමහර අයට සෝවාන්කම ගැන උනන්දුව. ඒ කියන්නේ ඉස්සරහට මේ සෝවාන් වෙන්න හදිස්සිය තියෙන්නේ. නමුත් ඒගොල්ලන්ගේ මූලික ආචාර ධර්මවලවත් විමුක්තිගාමි අර්ථේ මතුවෙන විදිහට යාගේ කායික චර්යාව නැණි. වාචසික චර්යාව නේ. සමහර බෝධි පූජා කවිත් මේ බුදුරජාණන් වහන්සේ වදාලා වගේ හිතාගෙන ඉන්නේ සමහර අය. ඒක මේ බෞද්ධ යානාලිකාවටත් කිට්ටු බෞද්ධ රූපවාහිනියේ සිද්ධ වෙන්නේ තියෙන ආයතනයට සම්බන්ධ ඉතාම ගුණවත් සත්පුරුෂයන් වහන්සේ නමක් වෙච්ච අර පානදුරේ අරියදම්ම ස්වාමීන් වහන්සේ ලියාපු කවි. ඒවයි අවස්ථාවට නිවෙනවනේ. ඒ ඒ අවස්ථාවට නිවෙන්න සහ ඉතාම හොඳින් හිත සංසුන් කරගන්න ඒක එක්තරා විදිහක උපක්‍රමයක්. නමුත් පින්වත්නි අවබෝධය නම් සීල සමාධි ප්‍රඥාව ඇතුලේ ඇති වෙන එකක් ලෝකෝත්තර ප්‍රඥාවෙන් බලනකම ඇතුලේ නිවෙනවා මිසක් පින්වත්නි එතනින් එහාට නිවෙන්නේ නැහැ. ඒකින් කියවෙනවද බෝධි පූජා විපා කියලා නෑ පින්වත්නි අවස්ථාවට පුද්ගලයාගේ අභ්‍යන්තර හිත සංසුන් කරගන්න එක කොච්චර හොඳයිද එහෙම හොඳේව කොච්චර තියනවද ඒ ඔක්කොම අපි කරන්න ඕනේ හැබැයි ඒ ටික මුළු බුද්ධ දේශනාවෙම පදනම කියලා හිතුවොත් ඒ જાතියට වරදිනවා ඒ නැගිටින්න බැරි වෙනවා ඒ වැරද්ද වෙලා දැන් තියෙන්නේ ඒක ඕගොල්ලෝ උත්සාහ කරලා නැගිටලත් හදාගත්තේ නැත්තම් පින්වත්නි මුකුත් කරන්න බෑ ඔය ඉන්න මට්ටමේ සෝවාන් වෙයි කියලා නේද හිතන්නේ මේ සෝතාපන්නතිය සුගතියකටවත් යයි කියලා ඕගොල්ලොන්ට විශ්වාසයක් තියනවාද ඒක එයි නැත්ති අර මූලික දේශනාවේ ඇතුලේ ඇති වෙන උපසමයේ පින්වත්නි කාටවත් හදන්න බෑ ඒ කියන්නේ එළිය කෙනෙකුට හදලා දෙන්න බෑ එතකොට ඒකට ඕගොල්ලෝ ජීවන දර්ශනයක් විදියට අර භාග්‍යතුන් වහන්සේගේ දේශනාවට එකතු වෙන්න ඕන ඒ එකතු වෙනකොට තමයි නිවෙන්නේ එකතු වෙච්ච ශ්‍රාවකෙක් විතරයි නිවෙන්නේ ඒ එකතු වෙනවා නම් ඕගොල්ලෝ මෙන්න මේ ಗುಣධර්ම ටික හදන්න පින්වත්නි පළවෙනි එක තමයි ඕගොල්ලෝ මේ ලෝකෙට බැඳිලා ඉන්නේ මේ වෙනකොට ඒ බව හොඳට දකින්න පැය භාගයක් විතර නිකන් තැනකට වාඩි වෙලා කවුරුත් නැති වෙලාවක මම මේ කාලේ මේ දෙයට බැඳුණා බැඳිලා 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 මම මොන්න තරම් දේවල් වලට මේ බැඳිලාද ඉන්නේ එච්චරයි
ඕගොල්ලෝ අවබෝධයේ පිණිස වෙනමකුත් කරන්න ඕනේ නැහැ මම බැඳිලා ඉන්නවා නිකන් මාසයක් විතර නිකන් දවසට විනාඩි 10ක් විතර ඕගොල්ලෝ හැමදාම බැඳිච්ච දේවල් දිහා බලන්නකො වෙන මුකුත් කරන්න එපා එතකොට මොකද්ද වෙන්නේ ඕගොල්ලෝ දන්නේම නැතුව ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ සිත පීන්ද ගන්නවා ස්තණ්හාවෙන් බැඳිච්චකම ගැන ඕගොල්ලන්ට සංවේදීකමක් උපදිනවා ඒ සංවේදීකම උපදිනකොට ඒකට තමයි කියන්නේ පින්වත් නිචිත්තානුපස්සනාව කියලා. ඇයි යාට යාගේ හිතනේ පේන්නේ? බැඳුනි අතින් පහින් නෙමෙයිනේ. අම්මා සහ දරුවා අතර බැම්ම ලණුවකින් ගැට ගහලද? නෑනේ. මානසිකවනි බැඳිලා ඉන්නේ. එහෙනම් මම බැඳුණු කෙනෙක් කියනකොට දකින්නකොට ඔයාලගේ මානසික ස්වභාවයෙන් ඕගලන්ට පේන්නේ. දවසක් නෙමෙයි. ඒක දිගින් දිගට ටික දවසක් බලනකොට එතන වැඩෙන්නේ චිත්තානුපස්සනාව පින්වත් නී. තමන්ගේම සිතින් අත්දකින්න ගතියක් එනවා. ඒක තමයි පළවෙනි එක. දෙවෙනි කාරණේ තමයි පින්වත්නි පුළුවන් තරම් අලුත් බැඳීමකට යන්න එපා. අලුතින් බැඳෙන්න එපා. බැඳුණේම හොඳටම ඇති. දරුව දැකලා එතනින්ම පැත්තකට වෙනයි මුණුබුරුව ගැන අහන්න එපා ගිහි. මුණුබු ඇයි මුණුබුරුත් නඩත්තු කරලා මැරෙන්න තරම් වෙලාවක් නැහැනේ. බොහොම පොඩි අවස්ථාවක් නේ තියෙන්නේ. ඒ කියන්නේ බැඳිච්ච ටික හොඳටම ඇති අලුත් බැම්මකට යන්න දෙපා. අලුත් බැම්මකට යන්න නැතුව ඉන්න පරිස්සම් වෙන්න. ඒතර දැන් මේක ඇතුලේ ඕගොල්ලන්ට අලුත් බැම්මකට යන්න නැතුව ඉන්න වග බලා ගන්නකොට පින්වත්නි කෙලස් ටික දුර්වල වෙන්න ගන්නවා. දැන් බලන්න පළවෙනියෙන් ධම්ම කායනුපස්ස මේ සතර සතිපට්ඨානීට අදාළ අවධියකට එකතු වුණා. දැන් අලුත් බැම්මකට යන්න නැතුව ඉන්නකොට පින්වත්නි කෙලස් ගතිය දුර්වල වෙන්න ගන්නවා. බැඳිච්චේවා නිසා අපිට ගොඩාක් වැඩ කරන්න වෙලා නේද? බැඳිච්ච ඒවා නිසා මොන්න තරම් වැඩද අපිට? බැඳුණු ඒවා නිසා. බැඳිච්ච ඒවා නිසා වැඩ කරන්න වෙච්ච ඔක්කොම පින්වත්නි කුසල් විදියට දකින්න. හැමදේම කුසල් විදියට. බැඳිච්ච ඒවා නිසා වැඩ කරන්න වෙච්ච එකම කුසලයක් කියලා හිතන්න. ඒවගේ ඇතුලේ සියුම් කුසල සංස්කාර තියෙන බව දකින්න. උදේම නැගිටලා ගෙදර කාන්තාවට බත්තු යන්න වෙච්ච එකම කුසලයක් කියලා හිතන්න. ඒක ඇතුලේ ගෙදර කී දෙනෙක්ගේ කුස පිරෙනවද? මහත්තයාට කෑම එකක් හදලා දීලා එයාගේ දවල්ට කුස පුරවන එක මගේ මහත්තයා කියන කතාව දකින්න නැතුව යම් කෙනෙක්ගේ කුස පුරවන එකම මොනසානම් යහපතක්ද කියලා දකින්න. එදාට පින්වත්නි ඔය හැන්දෙන්න හිඟන්නේ කොටක් බෙදන්න පුළුවන් ගතියේනවා. අන්න එතනදී පින්වත්නි ආත්ම දෘෂ්ටියක් දුර්වල වෙනවා. දැන් ප්‍රතිපත්ති කියලා ඔයගොල්ලෝ මොනවද කළේ? මුකුත් කළේ නැහැ. ප්‍රතිපත්ති කියලා අමුතුවෙන් මුකුත් කරේ නැහැ. ජීවන දර්ශනේ ඇතුළේ වෙනම මානෙකින් ඔයගොල්ලෝ බැලුවා විතරයි. වෙන පැත්තකින් ඔයගොල්ලෝ විමර්ශනය කළා විතරයි. වෙන මුකුත්ම කළේ නැහැ. ඒ නිසා පින්වත්නි කියලා තුන්වෙනි කාරණේ මොකද්ද? බැඳිච්ච එක නිසා වැඩ කරන්න උනානේ. දැන් වැඩ නතර කරන්න එපා. වැඩ කොහොම කුසල සංස්කාර කියලා දකින්න. එතකොට පින්වත්නි ඕගොල්ලු තුර ආර්ය මාර්ගයට අදාළ කුසලතාවය පිරෙන්න ගන්නවා. ඒ වගේම බැඳිච්ච ඒවා නිසා වැඩ කරනකොට නිතරම දිනපතාම වැඩ කරන්න වෙච්ච ඒවා කොටසක් තියෙනවනේ. එකම වැඩි හැමදාම කරන්න වෙලා අන්න එහෙම එක දෙයක් අල්ලගෙන ඒක ඇතුලේ කර්මස්ථානයක් දකින්න හතරවෙනි එක. කොහමද? හැමදාම අතුගාන්න වුණා කියලා හිතමු. හැමදාම අතුගානකොට අතුගානික ඇතුලේ ජීවන දර්ශනයක් විදියට අමා නිවනට එකතු වෙන විදිය කමඨාණක් හොයාගන්න. හැමදාම අතුගානකොට අතුගාන මිනිත්තු 10 15 ඇතුලේම කල්පනා කරන්න අතුගෑමට පස්සේ කරන ඒවා නෙමෙයි. මේ විදියටම මගේ හිතත් අපිලිවලට රොඩු එකතු වෙලා පිළිවලක් නැතුව කෙලෙස් නම් වූ රොඩු කාමරාගානුසේ පටිගානුසේ මානානුසේ විචිකිච්ඡානුසේ බවරාගානුසේ අවිඥානුසේ වගේ අනුසයන්ගෙන් මම බැට කනවා. මේවා අපිලිවලට මගේ හිත තුල පිහිටා තිනව. කවදාද මම මේ ටික එකතු කරලා විසි කරලා දාන්නේ? කවද්ද මම මේ වැඩේ කරන්නේ කියලා ඔක හිත හිත අතු ගන්නද? කොළ වැටුණාට පස්සේ කොළ වැටිලා ආයෙත් පසටම සාරිය වෙලා ආයෙත් ওই ගහමයි පෝෂණය කරන්නේ. ඒ වගේම මට තියෙනවා
එකේක මට්ටමේ අවදීන් දැන් කොළ වැටෙන්නේ පින්වත්නි දලු කාලේ වැටෙනවා මෝරපු කාලේ වැටෙනවා වේලිච්ච කාලේ වැටෙනවා නටුවෙන් ගිලිහෙන්න ඕනම නැති කාලේ නටුවෙන් ගිලිහෙනවා වේලිලා වේලිලා අවසානට නටුවෙන් ගිලිහෙනවා මෙන්න මේ විදියට මගේ ජීවිතයත් අතහැරෙන මට්ටමේ විවිධ ස්වරූපයන් තියෙනවා කියලා ගහ දිහා බලාගෙන ඉන්න අතුගානකොට උඩ ගහ දිහා බැලලා පොඩ්ඩක් හිතන්න හැමදාම කොළ වැටිලා ගහපෝ හරි ඒ කොළ පොළොවටම සාරේ වෙලා ගහ පෝෂණය කරනවා වගේ මේ ජීවිතය තුල කෙලෙසුයි අபிසංස්කාරයන් මත ගොඩනගා ගන්න කර්ම ශක්තිය විසින් නැවත නැවත පුනර්භවයේ හදලා භවයේම සකස් කරනවා නේද කියලා දකින්න පින්වත් ඒක කවුරුවත් කරපු එකක් නෙමෙයි හරියට ගහේම කොළ ගහේ පොළොවට වැටිලා පොළොවටම සාරේ වෙලා ගහ පෝෂණය කරනවා වගේ වැඩක් නේද මේක ඇතුලේ වෙන්නේ කියලා දකින්න අතුගානක ඇතුලේ ඔහො මේවා මම දහස් ගාණක් කියන उजन को बतमुट लिपे तिब पसे हाल खंड बे बतखंड पुलवाणी हाल खंड बे नमु बतखंड पुल मट मट एंड वतुरत्न मुट्टी कुत्तोन हालुत्तोन गिंदरत्तोन अन्नी वगे ऐसा मे विलावे रूप निमित्ते निमित्तास्वादे गिजुविला पिन्नत्नी जरामरण दुख निकम महदंड बे මේ වෙලාවේ ඇසයි රූපයයි චක්කු විඥානයයි තුන පහළ වීම මත චක්කු සම්පස්සේ නිසයි විඳිනේ හටගන්නේ නැතුව මේ ලෝකයේ තියෙන සියලු රූප නිසා අපිට විඳින්න බෑ සියලු ශබ්ද සියලු ගඳ සුවඳ විඳින්න බෑ දැන් මට මෙතන බණ කියද්දී මම ඉන්න පන්සලේදී මට කවුරු හරි බැන්න කියලා මට මේ වෙලාවේ දුක ගලන්නේ නැහැ ඇයි ඒක මට මා තුළ ස්පර්ශය සකස් වෙලා නැහැ ඒකට අදාළව අන්න ඒ වගේ මේ ලෝකේ අර හාල් කන්න බෑ බත් කන්න පුළුවන් හැබැයි බත් කනවා නම් ගින්දර දාන්නත් ඕන වතුරත් ඕන මුට්ටියකුත් ඕන හාලුත් ඕන වගේ ඇසයි රූපයයි චක්කු විඥානයයි තුන එකතු වුණාට පස්සේ ගින්දර දැම්මම චක්කු සම්පස්සේ නිසා විඳින්න පුළුවන් අරමුණු මොන ගැහෙනවා කියන කතාව බත් මුට්ටිය ලිපේ තියලා විනාඩි 5ක් බලන්න ඒක තමයි යාගේ විදර්ශනා කමටහන ඒක හතරවෙනි එක පස්වෙනි එක මේ දේශනා මාලාවකට ඕනනම් කිවර වෙනකන් කියන්න කාරණා පස්වෙනි එක තමයි ඕගොල්ලෝ බැඳිච්ච දේවල් නිසා සුඛාස්වාදේ හිතේ උපදිනවනේ ඒ කියන්නේ මේ අපි බැඳෙන්නේ අපේ හිතේ සුඛාස්වාදයක් නිසානේ කියලා අපි කිව්වේ ඒ සුඛාස්වාදේ නිසා ඕගොල්ලන්ට සිතුවිලි ගලනවා ඒක සිතුවිල්ල අනිත්‍යයි කියලා විතරක් බා එකම එක සිතුවිල්ලක් අනිත්‍යයි කියලා බලන සිතුවිලි ඇතිවි ඇතිවි නැතිවි නැතිවි වේගෙන් යනවා මේ බණ පටන් ගන්නකොට තිබුණු ශ්ලෝකෙම නිරුද්ධයිනේ මේ වෙනකොට බණ කියපු කතාවත් නිරුද්ධයි මනත් නිරුද්ධයි මේ කොහෙවත් නැඳිලා නෑනේ ඒ මම මෙතන වාඩි වුණ මට්ටමින් දේශනාව ආයේ කවදාවත් මට කරන්න බෑ ඕගොල්ලන්ට කවදාවත් මේ මට්ටමින් අහන්නත් බෑ ඒව මේ ලෝකෙ කොහෙවත් නෑ ඒවත් එක පැඩලිලා වැඩකුත් නෑ ආස්වාදින් මුසපත් වෙලා වැඩකුත් නෑ අවබෝධේ නම් පින්වත්නි නිරෝධ සමුදයයි නිරෝධයයි විතරයි ඇතිවීම නැතිවීම විතරක් ලෝකේ අවබෝධ කරන්න මේ වචනේ මං දැන් කතා කරනකොට ඕගොල්ලන්ට ඇහෙන්නේ පින්වත්නි මුල් වචන කතා ඔක්කොම නිරුද්ධ වෙච්ච නිසා ඒකනේ බුදු දේශනාව කියන්නේ මහණෙනි අරහත්ත්වයේ තියෙන එතන කියන මොකද්ද යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං මහණෙනි අරහත් සිත මිහිබඳු එකක් කියනවා සියල්ලම හටගනී සියල්ලම නිරුද්ධ වී යයි ඔන්න ඔච්චරයි රහතන් වහන්සේට අවබෝධ වෙන්නේ නමුත් අපිට සමුදේ වෙච්ච ලෝකයේ පිළිබඳව තණ්හා උපාදාන කියලා කිලිස් ගතියක් අපිට උපදිනවා අවිද්‍යාව නිසා. අන්න ඒක තමයි සසර හදන්නේ. සංසාරය නිර්මාණය කරන්න. ඔන්න ඔය විදියට බැලුවොත් පින්වත්නි මේක මාසයක් කරලා බලන්න අදට වඩා ඊළඟ මාසෙ ඔයගොල්ලෝ නිවිලා ඉඳි. අවුරුද්දක් කරලා බලන්න සෝතාපන්නකමට කිට්ටු වෙලා ඉඳි. ඒ කියන්නේ මේ මෙහිදී ප්‍රතිඵල ලැබෙන කෙලෙස් කැඩිලා යන කෙලෙස් නිරුද්ධ වෙන සුන්දර කතාවක් බුදු කෙනෙක් වදාරන්නේ. එතන මේකෙන් නිවෙනවද නැද්ද කියලා හරි බලන්න පොඩ්ඩක් කරලා බලන්න ඕනනේ. ඒතර ඒක තම තමන්ට පැවරෙන එකක්. ඒක මේ දර්ශන ඥානයේ කියන එක එළිය කෙනෙකුට හදන්න බෑ. ඒක තම තමා විසින් හදා ගන්න ඕන එකක්. ඒ නිසා අපට දේශනාවට කාලය නිමා වෙන නිසා දේශනාව සමාප්ත කරනවා. මේක එක්තරා විදියක निश्चित देशना वक निमे नमुत जीवित अवबोधे करा यान किन कुड़ गुड़ाक देशना उन्ने है मी एकम देशना वक है तुले निवेन न पुलवां ओगुल्लो ये देंग प्रतिचार दक्वन विदिय विनास करगान नुकुटिका देंग ओगुल्लो मी लो केट प्रतिचार दक्वान नगीं देंग अपितम दुख कियला दुकट समहराय अंडनो समहराय दुख इवसगन इन्दा हादनो ओवा करान दिपा पिन्नत अमारु इवेडी दुख खवदावत इवसान दिपा समहराय दुकट प्रतिचार दक्वनो पाटिक संपयुक्तव
සමහර අය දුකට ඇලිලා ප්‍රතිචාර දක්වනවා දුකට ප්‍රතිචාර දක්වන්නත් එපා සමහර අය ඉන්නවා මේ දුකට අවිද්‍යාවෙන් හේතු හොයනවා කවදාවත් කරන්න එපා මොකද කරන්න කියන්නේ දුක අවබෝධ කරගන්න ඉච්චරයි දුක අවබෝධ කරාම දුක නිරුද්ධ වෙනවා ඒ අවබෝධ කරන්නේ කොහින්ද ප්‍රඥාවෙන් ප්‍රඥාවෙන් අවබෝධ කරනකොට දුක අයින් වෙලා සිත පිරිසුදු වෙනවා ඒ කියන්නේ පඤ්ඤාය පරිසුජ්ජති මහණෙනි ප්‍රඥාවෙන්මයි පිරිසුදු වෙන්නේ කියලා මේ පාරිශුද්ධිය පිණිස මිනිසුන්ගේ ප්‍රඥාව නැති අරබුදේ තමයි අපි මෝන දෙන්නේ ප්‍රඥා ගෝචර ශ්‍රාවක භාවයක් පිණිස මේ දේශනාව උපකාර වේවා සියලුම දෙනා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා හැම දිනාගේම ජීවිත සුවපත් කරගන්න මේ කුසල් බලවත් වේවා කියලා අදිෂ්ඨාන කරනවා සතරවරම් රජ දරුවන් සද්දෙවිඳුන් ප්‍රදාන සියලු දිව්‍ය රාජ මණ්ඩල වලටත් බ්‍රහ්ම රාජ මණ්ඩල වලටත් අවීචියේ පටන් බවාග්‍රේ දක්වා විහිදී පැතිරි පවතින පෙනෙන නොපෙනෙන හැම දිනාටමත් මේ කුසල් නිවන් දොරටුවක්ම වේවා ආකාසට්ටා චුබුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනං ආකාසට්ටා චුබුම්මට්ටා දේවානාගා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු දේශනං ආකාසට්ටා චුබුම්මට්ටා දේවානාගා මහිද් පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ත්වං සදා අභිවාදන සීලිස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිජ්ජති.